සුබදවසක් ඔයාලා හැමෝටම සොලී රටේ මහා විකුම්පෑ ගජබා රජුගේ නීල මහා යෝධයා ගැන එක්තරා කතාවක් තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේක කතන්දරයක් වගේ ඉතින් මුලින්දන් අගටම මේ සුවිශේෂී කතන්දරය සමග එකතු වෙලා ඉන්න ඒ වගේම තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතුපාට subscribe button එක ඔබලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න අමතක කරන්න එපා ඒ වගේම මේ වටිනා සුවිශේෂී වීඩියෝ එක නොදන්න ඔයාලගේ හැමෝටම ෂෙයා කරන්න අමතක කරන්න එපා. දවසක් එක් රාත්‍රියක නිශාචර සතුන්ගේ හඬමැදින් ගජබා රජු නිදැල්ලේ ඇවිද ගියා. සඳාලෝකයේ තැන් තැන්වල දැවටි අපුරු කාන්තියක් මවා පෑවා. දරිද්‍රතාවයේ මන්සලකුණු කියාපාන එක්තරා පැලකින් මැහැලියකගේ ඉකිබිදුම් හඬ රජුට ඇහෙන. රජු තරමක් ලං වී දොරේ තිබුණු හිදස අතරින් එබී බැලුවා. ඒ මැහැල්ල මුණවදෝ දොඩවින් ඉස් අහසට ඔසවා හඬමින් හිටියා. වෙස්වලාගෙන තම රාජ්‍යයේ මිනිසුන්ගේ වතගොත සොයමින් සංචාරය කළ ගජබා රජු එතැන් පටන් මුළු මහත් රාත්‍රිය පුරාම නිින්දක් ලැබුවේ නැහැ. ඔහුගේ සිත ව්‍යාකූලයි. ඊයේ රාත්‍රියේ තමා විදි අධදකම රජුගේ සිත පාරවන. තම රාජ්‍යයේ වැසියන්ගේ සුවදුක් විචාරීම ගජබා නිරුදුන්ගේ රාජ්‍ය සභාව ආරම්භයේදීම කරන දෙයක්. මාගේ රටවැසියන් සුවෙන්ද? එතුමා මහා අමාත්‍යවරුන්ගෙන් ආනම. රටවැසියා ඉත සුවෙන් රජතුමනි කියලා ඇමතිවරු සුපුරුදු වචනෙම කියනවා. එය හැමදාම සිදු වූ දෙයක්. ගජබා රජුගේ පිය රජු බල්ලාට නාග රජතුමා සිටි කාලයේදීත් එය එසේම සිදු වුණා. රටවැසියා විඳින ගැහැට මහා රජතුමාට දැනගන්නට ක්‍රමයක් හරියට තිබුණේ නැහැ. අද කාලේ වගේම අතරමැද නිලධාරීන් අමාත්‍යවරුන් ඒවා සංගමගෙන වෙන වෙන දේවල් කියනවා. තොපෝය බොරු කියන්නේ. මගේ රාජ්‍යයේ කිසිදු පිරිමියෙක් හෝ ස්ත්‍රියක් දුකින් තැවුලින් නොසිටිය යුතුයි. රාජකාරියට මුවාවි අලසව කල් ගෙවන නිලධාරීන් ගැන මම කනගාටු වෙමි. මාගේ රාජ්‍යයේ අසවල් දනව්වේ අසවල් තන කුඩා නියොසක් තිබෙනවා. එහි වසන මහලු ස්ත්‍රියක් කැටුව එව රජු එහෙම අනකරන. ඇමතිවරු බයටපත් වුණා. මොකද්ද මේ වෙන්න යන්නේ කියලා. රජාන ක්‍රියාත්මක වී මහලු ස්ත්‍රියක් රජපාමුල වැඳ වැටී සිටියා. මෑණියනි ඔබ ඊයේ රාත්‍රියේ නිදිවර්ජිතව තනිවම ඉකිබින්දේ මන්දයි රජු දයානුකම්පිතව ඇසුවා. අවසර පස්වන් දාසකට බුදුවණ්ඩ මහා රාජෝත්මයා වහන්ස ඔබ වහන්සේගේ පියාණන්ගේ රජ දවසේ මාගේ පුතුණුවන් දෙදෙනා වහල්මේය සඳහා සොලී රටට ගෙන ගියා. ජීවත්ව සිටිනවා නම් දැන් නෝ නාමර වයසේ තරුණියන් විය හැකි. මේ වයසට මා සිටිය යුත්තේ කවුරුන් හෝ රැකවරණයක් මතයි. මට දෙපා හා අතපය වාරු නැත මහරජතුමනි. මගේ දරුවන් සිටියා නම් අද මට හවුහරණක් තිබේ. ඒ ගැන සීවීමින් හා දාරක ස්නේහයෙන් මම තනිවම හැඬුවෙමි. මහලිය වචන පටලවමින් කිව්වා. මෑණියනි නුදුරු දිනයකදීම ඔබේ හා මෙවැනි මව්වරුන්ගේ සැමගේ දුක් තැවුල මම නිවා දමිමි. රජු මහලිය අත්ඇසුවා. පසු දින එළි වෙද්දි නීල මහා යෝධයා සමග ගජබා රජු මන්නාරම් තොටට ගියා. නීල කියන්නේ අතිශය කාය ශක්තියක් තිබුණු මහා යෝධේ. මන්නාරම් තොටට ගියා. ඉන් පිටව යාමට නැව් තිබුණේ නැහැ. රජුට අයත් ඒ නැව් කිසියම් කාර්යයක් සඳහා දුරු රට ගොස් තිබු බැවි මන්නාරම් තොටින් එතර වීමට ක්‍රමයක් තිබුණේ නැහැ. නීල මහා සයුර විනිවිද සිසාරා බැලුවා. නීල සිටියා නම් මේ රජුට වෙනත් කවුරුත් අවශ්‍ය නැහැ. ඒ තරම් ධීර වීර ශක්තියක් නීලට තිබෙන බව ගජබා රජු දන්නා. රජතුමනි මට ඔබතුමා කරතබාගෙන අර ඈතින් පෙනෙන ඉන්දියේ වෙරළ තීරයට පීනාගෙන උද යා හැකි. ඉවසාගෙන සිටින්න. මම මොනවා හරි කරන්නම් කියලා නීල කිව්වා. ලෝහෙන් තැනූ දවන්ත පොල්ලක් නීලත තියන. ඒකට යගදාව නමින් තමයි කියන්නේ. නීල දෝත බදා ජලකඳට වැරෙන් පාරක් දුන්නා. හෙන හඬක් පිපුරුවක් මෙන් නැගුණු හඬ මැදින් ජලකඳ දෙබෑවි වැල්ල මත උනා. ඒ ඇසිල්ලෙන් ඔවුන් කුඩා දූපතට ළඟා වුණා. මේ ක්‍රමයටම ඉතිරි ටිකද ගෙවා දැමූ නීල මහා අයෝධ්‍යා හා ගජබා රජු සොලී මාලිගයට පෙනෙන මානයට ආවා. නීල සොලී රජතුමා මුණ ගැසීමට මා තනිව යා යුතුයි. ගජබා රජු කිව්වා. එසේය. ඒත් ඔබතුමා ගොස් අඩහෝරාව ගිය තැන මමද එහි එනවා කියලා නීල කිව්වා. වාහල් දොරකඩට පැමිණි රජතුමා සොලී හේවායකට මෙහෙම කිව්වා. හෙළ රාජ්‍යයේ රජු තොපේ මහරජු බෑ දකින්නට පැමිණ සිටින වග තොපේ රජුට කියව කියලා ගජබා රජු කිව්වා. සොලී හේවායෝ ඒ පණිවිඩය රජවාසලට ගෙන ගියා. රජුන් දෙදෙනෙකුගේ හමු සූදානම් වුණා.
සොළුයි දේශයේ රජුනි මා පියාණන් දවස මෙරටට රගෙන පැමිණි පුරවැසියන් 12000ක් රගෙන යාමට මා පැමිණියෙමි ඔවුන් නැතිව ඔවුන්ගේ මවපියන් සොවින් තැවෙනවා ගජබා රජුට කියන්නට ලැබුණේ එච්චරයි හො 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 කියලා හඬනම් වමින් සොළී රජු උමුතුවෙන් හිනා වුණා ඔබ උමුතුවෙන් මෙවැනි අරමුණක් සඳහා අපේ රටට තනියෙන්ම පැමිණීමෙන් ඔබේ උමුතුව මට වඩාත් වැටහි සොළී රජු වාසිබස් කිව්වා රජතුමනි තා දැනගනුව ඔවුන් නොගෙන මිස මා ආපසු මේ රටින් ලංකාදීපයට නොයන්නේ ගජබා රජතුමා දැඩිව කිව්වා ඔබට මම අවවාද කරමි වහා රටින් පිට වෙන්න සොළී රජුගේ ගර්ජනාව මාළිගයේ පුරා ප්‍රතිරාව නැංගුණා මේ අතර රාජපුරුෂය කලබලෙන් වගේ සොළී රජු පාමුල වැටුණා මහරජතුමනි හෙළ දේශයෙන් පැමිණි ශක්තිමත් මහා යෝධයෙක් රාජ උද්‍යානය විනාශ කරනවා එහි මහා ගස් කොළන් උදුරා හැමතැනම තනපඳුරු මෙන් විසි කරනවා රෝස ගස් අතුරුකෙලි විඳින්නාක් වෙන් තනි අතින් උදුරා දමනවා කියලා බය වෙලා රජුට හේවායු කියන්න පටන් ගත්තා රජු බියෙන් ගැහෙන්න පටන් ගත්තා ඔහුට තුම්මුණින් දාඩිය දැම්මා වහා ඔහු මහවිත කැඳවුණු කියලා සොළී රජු අනගල ඒ කතාවට හෙළ රජු ගජබා හඬ අවදි කළා ඔබ කීවාට ඔහු තම විනාශය නොනවත්වන හෙළ රජු එන්නට කී බව විධාන කරව කියලා කිව්වා එසේ කිව්වොත් පමණක් නීල මහා යෝධයා මෙහි පැමිණෙනු ඇත කියනුවෙන් ගජබා රජු කිව්වා නීල මහා යෝධයා බරාඩි තබමින් සභාගර්භයට පැමිණියා ඔහුගේ කාය බල දුටු සොළී රජු තම සෙබලා කී විනාශයන් ඔහුට කිරීමට මහ වේලාවක් යන්නේ නැතුවයි කියලා හිතුවා තාමගේ රාජ උද්‍යානයේට මෙතරම් විනාශයක් කළේ ඇයි සොළී රජු නීලගෙන් බයෙන් ඇසුවා මම සිටියේ ඔබේ උද්‍යානයේ කිසිම කලබලයක් නොකර විවේකයෙන් ඒත් ඔබේ සෙබලෙක් මා කැටුවා යන්නට වෙරදරුවා මා ඔහුගේ මිදෙන්නට උත්සාහ කළා විතරයි නීල කිව්වේ කිසිම ගාණක් නැතුව තොපද දෙනා මෙහි පැමිණියේ අනවසරයෙන් එසේ පැමිණ කළ විපත මරණීය දඬුවමට ලක්වන වරදක් තායි බව දන්නේ කියලා සොළී රජු ඇසුවා අප පැමිණියේ කිසියම් මානුෂීය කටයුත්තකට එය පිටු සැනින් අප නැවත යන්නේමු එබසට ගජබා රජු උස්සණින් කිව්වා එය මහත් අසීරු කාරණයක් තාගේ අත ඇති යගදාවෙන් ජලය ගත හැකිද තම ඉදිරිපිට ඇති මල් බඳුනක් පෙන්වමින් මේ මල් බඳුනේ ඇති වැලි මිරිකා තෙල් ගත හැකිද ඒ වගේම තමයි ඔබ පැමිණි කාරණයක් අසීරු වෙනවා කියලා සොළී රජු කිව්වා ඔබ කී සියල්ල මට කළ හැකියයි කියපු නීල මහා යෝධයා අත තිබූ යගදාව දෑතටගෙන වැරෙ මිරිකුවා සියල්ලෝ බය වෙලා පුදුමයෙන් බලාගෙන හිටියා දෙවියන් මේක නම් මහා ආශ්චර්යයක් එම යගදාවේ දියබිදු වැහෙන්න පටන් ගත්තා සොළී රජුගේ හුස්ම හිරවි වගේ කිව්වා ඔහුට ඉහළටගත් හුස්ම පහළට හෙලන්නට බැරි ගණක් වගේ දිස්සුණා ගජබා රජු තම යෝධයාගේ විස්කම් බලා අපවමන ප්‍රීතියක් විඳින්න පසුව මල් බඳුන අතරගත් නීල මහා යෝධයා ඒ බඳුනෙන් වැලි මිටක් අතටගෙන තදි මිරිකුවා ඇඟිලි හිදස් අතරින් පෙරී ආ තෙල් බිඳු දියසීරාවක් මෙන් ඇඟිලි මත රැඳුණා මේනම් මා විශ්වකර්මයා කෝ අපේ හේවාය සොළී රජු ඇසුවා එවිට අමාත්‍යවරයෙක් මෙන්න මෙහෙම කියනවා රජතුමනි ඔවුන් අපේ රාජ්‍ය විනාශ කරන්නට කලින් සිංහල රටින් ගෙන 12000ක මිනිසුන් සමග අපේ රටිනුත් තවත් 12000ක් මිනිසුන් එකතු කර 24000ක් අරන් යන්න දෙන්න. තොටමුණින් නැවකුත් දෙන්න යනුවෙන් ඔවුන්ගේ මහමැති බයාදු ලෙස කිව්වා. ඒ කී ලෙසටම රජුද බය වෙලා ඇමති කීප විදියට කටයුතු කරන්න අණ කරා. ගජබා රජු නීල මහා යෝධයා සමග නැවත අනුරාධපුරයට එන විට එහි තිබුණේ මහා සැනකෙළියක්. අසුන්ගේ හේෂාරාවේද, ඇතුන්ගේ කුංචනාදේද, පංචචූරනාදේද අනුරාධපුරයේ අස්සක් මුල්ලක් නැර රැව් පිළිරැව් දුන්නු. මවකගේ දුප්පත් කඳුල තවත් මව්වරුන් ගණනාවකගේ දුක්තැවුල් පිස දැම්මේ අන්න ඒ විදියට ගජබා රජු හා නීල මහා යෝධයා ගැන තවත් බොහෝ ජනකතා තිබෙනවා මේ ඒ අතරින් ප්‍රධාන කතාවක් විතරයි රජ කාලේ පාලකයන් සහ වර්තමාන කාලයේ පාලකයන් ගැන හිතුවොත් ඇත්ත වශයෙන්ම ජාතියක් වශයෙන් අද අපි ලැජ්ජ වෙන්න ඕනි නේද ඔයාලා මොකද කියන්නේ ඔයාලගේ අදහසුත් පහලින් කමෙන්ට් කරන්න මේක ටිකක් කතන්දර ස්වරූපෙන් තමයි අද අපි කතා කරන්නේ ඉතින් මේ වගේ අලුත් තොරතුරුකින් නැවතත් හමු වෙන්නම් අදර්ශම් ගන්නම් ඔබට සුබ දවසක්